හොඳයි. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ඇනිමල් ආව YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි අපේ ගොවිපළට පැටව් අරගෙන යන ගමන් ඉන්නේ. ඉතින් ඔයාලාට පේනවා අපි පැටව් අරන් යන විදිහ. අපි දැන් ඉන්නේ අලුත්ගම සේවා ප්‍රදේශයේ අධිවේගී මාර්ගයේ සේවා ප්‍රදේශයේ තමයි ඉන්නේ, සර්විස් ඒරියා එකේ. ඉතින් ඔන්න අපි දන්නවා ඔයාලට මං කලිනුත් පෙන්නලා ඇති අපේ ලොරිය අපි විශේෂයෙන්ම හදලා තියෙන්නේ මේ ලූවර් විදිහට තමයි මේ පැටව් අපිට ප්‍රවාහනය කරන්න. මොකද මේක ඇතුළ රත් වෙන්නේ නෑ. ඉතින් විශේෂයෙන්ම හදලා තියෙන්නේ අපි පැටව් ප්‍රවාහනය සඳහාම. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති අද අපි අපේ ගොවිපළට බ්‍රවුන් පැටව් තමයි අරගෙන යන්නේ. දුඹුරු පැටව්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ පැටව් ටික අපි බොහොම පරිස්සමෙන් අරන් යන විදිහ. ඉතින් ඇත්තටම ඔයාලා දන්න මේ දවස්වල ශීඝ්‍රයෙන් පැටව් මිල ඉහළ යමින් තියෙන්නේ. මොකද අපිට ඇතිවෙච්ච ආපදා තත්ත්වය හින්දා ගම් වතුර හින්දා අපේ බිත්තර දමන සතුන් විශාල ප්‍රමාණයක්ම විනාශ වුණා. ඉතින් ඒක නිසා දැන් පැටව් මිල ශීඝ්‍රයෙන් ඉහළ යන ගමන් තියෙන්නේ. මොකද අන්න අපි අද අපේ ගොවිපළට ඒක හින්දා ඉක්මනින්ම පැටව් ගත්තා. ඉතින් ඔන්න ඔයාලත් පැටව් අවශ්‍ය නම් මට කතා කරන්න අනිවාර්යයෙන්ම. මගේ නම්බර් එක තමයි බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූ හතර, බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූ හතර. ඔබට අවශ්‍ය ඕනෑම පැටව් වර්ගයක්. ඉතින් මෙතන ඉන්න බ්‍රවුන් ලෙයර් පැටව්, බ්‍රවුන් ලෙයර්, වයිට් ලෙයර්, ගම් කිකිළියන් ඕනෑම පැටව් වර්ගයක් සඳහා මට කතා කරන්න. ඉතින් ඒ වගේම තමයි අපි ඔබගේ ගොවිපළටම ප්‍රවාහන පහසුකම් ලබා දෙනවා. ඊටත් අමතරව සියලු උපදෙස් ටික මේ සතුන්ට කොහොමද හදාගන්නේ, ඇති දැඩි කරගන්නේ කොහොමද කියන එක ඔබට ඔබගේ පස්සෙන්ම ඉඳලා මේ හැමදේම ඔබට කියලා දෙනවා. ඉතින් එහෙනම් නැවතත් මම මගේ අංකය මතක් කරන්නම්. දුරකථන අංකය බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූ හතර, බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූ හතර. ඉතින් අපේ channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා තියන්න. අපි ගොවිපළට ගිහිල්ලා පැටව් දාන විදිහත් බූඩරයට මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් එහෙනම් ඒ වීඩියෝ එකෙන් ඊළඟ වීඩියෝ එක හමු වෙමු. එහෙනම් අපි තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.